අයිබුවන් ජීවිතයට ඉඩක් දෙන්න අපි අද දවසේදීත් සූදානම්. අපි හිතුවා අද කතා කරන්න විශේෂයෙන්ම උගුරේ ඇතිවෙන යම් යම් රෝග තත්වයන් තියෙනවා. අපි මේක වරදවා වටහාගෙන අපි ප්‍රතිකාර නොගන්න අවස්ථාවකදී අපි නොහිතන රෝග තත්වයක් වෙනටත් පුළුවන්. ඒ කොයි හැටි වෙතත් උගුරේ යම් යම් රෝග තත්වයන් තියෙනට පුළුවන්. අපි නොහිතන දේවල් තියෙන්න පුළුවන්. අපි ඒ ගැන අද දවසේ ටිකක් කතා කරමු. අවසානයේදී උගුරේ පිළිකාමය තත්වයක් දක්වා යමක් වර්ධනය වෙනවා නම් අපි ඒට කුමක්ද කළ යුතු වන්නේ. ඒ ගැන අපි කතා කරන්න අද දවසේ ජාතික රෝහලේ උගුර කරනාසය පිළිබඳ විශේෂඥ ශල්‍ය වෛද්‍ය වෛද්‍ය ශාන්ත පෙරේරා වෛද්‍යතුමාට අපි ආරාධනා කළා. අයිබන් වෛද්‍යතුමනි, හොඳයි. මේ උගුර ආශ්‍රිතව ඇති වෙන තත්වයට කලින් අපි කියමු, දැන් මේකේ මේ අවයවය තුළ මේ උගුර තුළ අපිට සිදුවන අපේ ශරීරයේ මෙහෙවරක් තියෙනවා. අපි එතනින් පටන් ගනිමු. ඔව්, දැන් උගුර කිව්වහම උගුර අපි ඇත්තටම ප්‍රධාන කොටස් දෙකකට බෙදනවා. ඒ කියන්නේ හුස්ම ගන්න කොටස තියෙන ස්වරාලය සහ ශ්වසනාලය, ඉන්පසු කෑම කන කොටස, එහෙම නැත්නම් ගලනාලය. දැන් මේ කොටස් දෙක තමයි ප්‍රධාන වශයෙන් අපි උගුරේ අවයව හැටියට සලකන්නේ. ඉතින් එතකොට අපි හුස්ම ගන්න කොටස නැත්නම් ස්වරාලය කතා කිරීම සම්බන්ධ කොටසේ යම්කිසි ආබාධයක් ඇති වුණොත් කතා කිරීම සහ හුස්ම ගැනීම තමයි අපහසු වෙන්නේ. ගලනාලේ කෑම කන අවයවයේ දුර්වලකමක් ඇති වුණොත් එතකොට අපිට කෑමේ අපහසුකමක්, කෑම හිරවීමක් ඇති වෙනවා. එතකොට තව ඒ අතරම මේ දෙක අතර තියෙනවා සෙම් ගෙඩි. අපි අතරම අද ඒක ගැනම නෙමෙයි කතා කරන්නේ. සෙම් ගෙඩි වලත් ආසාදන වැනි නොයෙක් රෝග උගුර ඇති වෙන්න පුළුවන්. හොඳයි. ඒ තත්ත්වයන් අපි මං හිතන්නේ වෙන දවසක කතා කරන ඕන. ඔය සෙම් ගෙඩි කියන එකත් සාමාන්‍යයෙන් බහුලව දැන් මේ දවස්වල උන අර වර්ෂාවත් එක්ක උන සෙම වැඩි වෙලා උගුරේ මොනවත් ගිලින්න බෑ, නිකන් වන වෙලා වගේ උහුමත් කියන නිසා අපි ඊළඟ වැඩසටහනකදී ගැන කතා කරමු. අද විශේෂයෙන් අපි කතා කරන්නේ උගුරේ ඇතුළේ පිළිකාමය තත්ත්වයන්. හොඳයි. මේක දැන් එකපාරටම පිළිකාවක් කියලා කියන්න බෑ කෙනෙකුට. ඒක අපි දන්නෙත් නැහැ. ඒක වෛද්‍යවරුන්ගේ තීරණයක් තමයි, අවසාන තීරණේ. දැන් මේ උගුරේ පිළිකාමය තත්ත්වයන් කියන එක කොහොමද ඇති වෙන්නේ? ඒකම මේක මතු වෙන්නේ කොහොමද? ඔව්, දැන් මේ පිළිකා කියන එකට අත්ත වශයෙන්ම කියනවා නම් හරියටම ස්ථීරවම හේතුවක් අපිට තවම කියන්න බෑ. නමුත් පිළිකාවක් ඇතිවිය හැකි හේතු සාධක හොයාගෙන තියෙනවා. දැන් ඒ හොයාගෙන තියෙනවා විශේෂයෙන්ම දැන් අලුතෙන්ම හොයාගෙන තියෙනවා මේක ජානයක් තියෙනවා කියලා. ඒ කියන්නේ පිළිකාවක් හැදෙන්න අපේ ඇඟේ තියෙනවා සෛලවල ජාන කියලා. ඒ ජාන වලින් තමයි හැම දෙයක්ම වාගේ පාලනය කරන්නේ අපේ ඇඟේ. යම්කිසි ජානයක් තියෙනවා පිළිකාව හැදෙන එක. ඒකත්තම අපි කියන උගුරේ පිළිකා හැදෙන්න වෙනමම ජානයක් තියෙනවා. තයිරොයිඩ් ග්‍රන්ථියේ පිළිකාවලට වෙනමම ජාන තියෙනවා. දැන් පියෝවිරු වල පිළිකාවලට වෙනමම ජාන තියෙනවා. ඒ වගේ ජාන සොයාගෙන තියෙනවා. ඉතින් ඒ ජාන පරම්පරාවෙන් පරම්පරාවට එන්නත් පුළුවන්. හැබැයි ජානයක් තිබුණ නිසාම පිළිකාවක් ඇති වෙන්නේ නැහැ. ඒක හරියට ඒ ජානයට යම්කිසි බාහිර බලපෑමක් ඇති වුණොත් තමයි පිළිකාවක් වෙන්නේ. කියන අපි උදාහරණයක් ගමු. උගුරේ පිළිකා හැදෙන ජානයක් සහිත කෙනෙක් සිගරට් බිව්වොත් ඒ සිගරට් වලින් අර ඒක හරියට අර ගින්දරට පුළුන් එකතු කෙරුවා වගේ ඒකෙන් උත්තේජනය වෙනවා, අර සෛල වෙනස් වෙලා පිළිකාවක් හැදෙන එක. එතකොට ජාන තියෙනවා, ඊළඟට ඒවට බලපාන බාහිර පරිසර සාධක ගොඩක් තියෙනවා. ඉතින් ඒ ගොඩක් ඒකෙන් ප්‍රධානම එක තමයි දැන් උගුරේ පිළිකාවලට මේ දුම්බීම. ඊළඟට ඒ දුම්බීමට අමතරව තව තියෙනවා, තව අපේ මේ බාහිර පරිසරයේ තියෙන දූෂණ, පරිසර දූෂණයත් එක්ක එන නොයෙක් දුම් වර්ග. විශේෂයෙන් කියනවා මේ ඩීසල් වාහනවල දුම ඒකත් බලපානවයි කියලා කියනවා. ඊළඟට කර්මාන්ත ශාලාවල තියෙන එක එක දුම් වර්ග, රසායනික ද්‍රව්‍ය වර්ග, අන්න ඒවා බලපානවා. ඊළඟට තව දැනට හොයාගෙන තියෙනවා සමහර ආහාරවලිනුත් බලපෑමක් තියෙනවා. ඒ කියන්නේ විටමින් සහ අපි මිනරල් කියන්නේ අර මේ අයන වර්ග, එම අඩු ආහාර ගත්තහම පිළිකා සෑදෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. ඒ වගේම තව හොයාගෙන තියෙනවා දැන් ගොඩක් ඔය රතු මස් වර්ග, ඒ වගේ ඒවා කන අයට පිළිකා හැදීම වැඩි කියලා. දැන් ඊළඟට තව ඒකට තව බලපාන සාධක තමයි අපි දැන් ආසාදනයක් ආවහම මේ ආසාදනවලිනුත් එන්න පුළුවන්. මේ ආසාදනවල අපි කියනවා ආසාදනයක් උගුරට එනකොට ඒක බැක්ටීරියා, වෛරස් ඒ වගේ එන්න පුළුවන්. සමහර වෛරස් වර්ග තියෙනවා. එක වෛරස් වර්ගයක් තියෙනවා පැපිලෝමා, හියුමන් පැපිලෝමා, මිනිස්සුන්ගේ ශරීරයට එන හියුමන් පැපිලෝමා වෛරස් කියලා. ඒකෙන් ආසාදනයක් ආවම මුලින්ම අපිට අර ඉන්නවාගේ ගැටවාගේ උගුර හැදෙනවා. ඒවා ඉදිරි කාලයේදී පිළිකාවක් බවට පරිවර්තනය වෙන්න පුළුවන්.
හොඳයි දැන් මේ වගේ තත්වයන් තමයි පිළිකාමයේ තත්වයන් වෙන්නේ. හැබැයි මේක දැන් ඇති වෙන මුල් අවස්ථාවේදී රෝග ලක්ෂණ මතුවෙනවද? එහෙම නැත්නම් ටිකක් කල් ගත වෙලා දැන් අපි දන්නවා පිළිකාවක් ටිකක් කල් ගත වුණාම ඒක සුව කිරීමේ තියෙන ප්‍රවණතාවයත් ඒ හා සමානවම අඩු වෙනවා කියන එක තමයි අපි අපේ වෛද්‍යවරුන්ගෙන් අහලා තියෙන්නේ. අපි ඒ ගැන ටිකක් දැනගනිමු, කතා කරමු මේ විරාමයෙන් පස්සේ. විරාමෙන් පසුව නැවතත් අපි සූදානම් ජීවිතේ ඩක් දෙන්න උගුරේ ඇතුළේ පිළිකාමේ තත්වයන් ගැනයි අපි කතා කරන්නේ. අද දවසේදී අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ කොළඹ ජාතික රෝහලේ උගුර කරනාසය පිළිබඳ විශේෂඥ ශල්‍ය වෛද්‍ය වෛද්‍ය ශාන්ත පෙරේරා මහතා. හොඳයි, අපිට කියන්න වෛද්‍යතුමනි, දැන් අර දැන් ඔය කියපු ලක්ෂණ දැන් මෙන්න මේ නිසා තමයි පිළිකාවක් ඇති වෙන්නේ. හැබැයි දැන් මේ ලක්ෂණ අපිට දැනෙනවද, රෝගියෙකුට දැනෙනවද මතුවෙනකොට? දැන් මම කිව්ව විදිහට දැන් මේ විදිහ හේතු බලපානවා. ඒ වගේම තව තියෙනවා, දැන් මට ඉස්සෙල්ලා කියන්න මතුන ඇල්කොහොල්, මේ දුම්බීම, මේ මත්පැන් පානය කිරීම. ඒ වගේම තව සමහර වෙලාවට මේ එක එක ඩ්‍රග් එක එක මේ කුඩු වර්ග ඩ්‍රග්ස් ගන්න අය, ඒ වගේ අයටත් මේක එන්න පුළුවන්. දැන් මෙහෙම පිළිකාවක් ඇති වුණාම එන රෝග ලක්ෂණ තියෙනවා. දැන් මෙතන ඇත්තටම වඩාත්ම වැදගත් වෙන්නේ එවැනි රෝග ලක්ෂණයක් ආවහම වෛද්‍යවරයෙක් හමු වෙලා ඒ උගුර පරීක්ෂා කිරීම තමයි කරන්න ඕනේ. මොකද මේකට හේතුව දැන් ඒ රෝග ලක්ෂණම එන්න පුළුවන් පිළිකාවක් නොවන රෝගයකිනුත්. ඉතින් ඒක වෛද්‍යවරයෙකුට පුළුවන් හොයාගන්න. දැන් මේ රෝග ලක්ෂණ තමයි මුලින්ම එන්නේ උගුරේ අපහසුකමක්. උගුර නිකන් පැටලෙන ගතියක්. උගුර නිකන් යම් කිසි දෙයක් රැඳිලා බැඳිලා වාගේ දැනෙනවා. ඒ වගේම යම් සමහර විට පොඩි වේදනාවක් එනවා. තව සමහර වෙලාවට කටහඬේ වෙනසක් එන්න පුළුවන්. දැන් මම මේ වැඩියෙන්ම කතා කරන්නේ සොරාලේ නැත්නම් හුස්ම ගන්න නාලේ සම්බන්ධ පිළිකා නිසා. එතෙන්දි මුලින්ම එන්නේ කටහඬේ වෙනස්කමක් එන්න පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට කැස්ස එන්න පුළුවන්. අර ස්වර තන්ත්‍ර හැම ඉදිමිලා ඒ වගේ මුල් අවස්ථාවේදී කැස්ස ගතියක් එන්න පුළුවන්. ඒ වගේ රෝග ලක්ෂණ ආවහම සමහර වෙලාවට පිළිකා නැතුව වෙනත් ආසාදනයකින් එන්න පුළුවන්. ඒ වගේම පිළිකා නොවන පොඩි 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 ඔය මස් දළු පොඩි සිස්ට් කියලා තියෙනවා, පොඩි ගැට වර්ග, ඒවා උගුරේ හැදෙන්න පුළුවන්. ඒවැනුත් එන්න පුළුවන්. ඉතින් ඒක නිසා මෙන්න මේ රෝග ලක්ෂණ ආවහම වඩා හොඳ මේක කල් යවන්න නැතුව. සමහර අය දැන් මේ වගේ රෝග ලක්ෂණ ආවම ඕක සෙමක් කියලා නිකන් ඉන්නවා. ඉතින් ඒක ඇත්තටම හොඳ නැහැ. මොකද සෙමක් වෙන්න පුළුවන්. නමුත් ඒක පරීක්ෂා කරලා සෙමක්ද වෙනත් දෙයක් තියෙනවද කියන එක ස්ථීර කරගන්න එක තමයි වඩා වැදගත් වෙන්නේ. ඒක ඉක්මනට කරන එක වඩා හොඳයි. මොකද ගොඩක් පසු කාලේ පසු තත්ත්වයකට, ඒ කියන්නේ ගොඩක් පැතිරුණු තත්ත්වයකට මේ පිළිකාවක ආවොත් අපිට තියෙන මේ ප්‍රතිඵල ගොඩක් ප්‍රතිකාර වලින් ගන්න පුළුවන් ප්‍රතිඵල අඩු වෙන්න පුළුවන්. හොඳයි, දැන් මමත් සමහර අය දැකලා තියෙනවා. දැන් අපි දන්නේ නැහැ ඔක සාමාන්‍ය තත්ත්වයකද වෙන වෙන රෝග තත්ත්වයන් නිසා ඇති වෙන්නටත් පුළුවන්. මොකද සමහරු කියන මට මේ ටිකක් මේ සෙම ගතිය වගේ මේ බැඳෙන ගතිය කාලයක් තිස්සේ තියෙනවා කියනවා. මේ උගුරේ අපහසුව ටිකක් කල් ඉඳලා තියෙනවා කියනවා. හැබැයි ඉතින් අපි හොඳ වෙයි කියලා හිතලා පොඩි පොඩි අත්බෙහෙත් වර්ගත් කරනවා. ඉතින් ඕකේ මං හිතන්නේ පසු කාලින ආදීන වේ තමයි ওই පිළිකාමේ තත්ත්වයකට වෙන්න පුළුවන්. අපිට මග හැරි යනවා මේ සුව කිරීමේ හැකියාව. හොඳයි වෛද්‍යතුමනි, දැන් එවැනි තත්ත්වයකදී මුලින්ම රෝගියෙක් පරීක්ෂණයකට ලක් කරනකොට මොන වගේ පරීක්ෂණ කරනවද? දැන් අපි දැන් රෝගියෙක් පරීක්ෂණ කරනවා. ඉතින් මෙතන ප්‍රධානම වශයෙන් උගුර තමයි පරීක්ෂා කරන්න ඕනේ. ඒතකොට උගුර පරීක්ෂා කිරීමට අපිට සාමාන්‍ය ක්ලිනික් එකක, කියන්නේ වාට්ටුවකට නවතින්න අවශ්‍ය නැහැ. ක්ලිනික් එකේදී අපිට පුළුවන් ඒ අවශ්‍ය මේ ආලෝක තත්ත්ව තියෙනවා. ඒ ආලෝකය උගුරට යොමු කරලා ඒ උගුරට පොඩි කණ්ණාඩියක් වෙනි අපි කියනවා එකට ලැරින්ජල් මිර කියලා. ඒ කණ්ණාඩිය දාලා ඒ කණ්ණාඩිය අපි යොමු කරනවා ස්වර තන්ත්‍ර නැත්තම් ස්වරාලයේ තියෙන තැනට යොමු කරලා ඒ කණ්ණාඩිය හරහා අපිට බලා ගන්න පුළුවන් ස්වර තන්ත්‍රවල එහෙම නැත්තම් ඒ ශ්වසනාලේ මොකද්ද තියෙන්නේ කියන එක. ඒක එකක්. සමහර අවස්ථාවල දැන් මේක කරන්න අමාරු වෙනවා. මොකද මේක කරන්න අමාරු වෙන්නේ දැන් ඒකට රෝගියා කට ඇරලා දිව ටිකක් එළියට දාගෙන ඉන්න ඕනේ. අපි දිව පොඩ්ඩක් අල්ල ගන්නවා. එතකොට අපි මේක දානකොට සමහර රෝගියාට අපහසුවක් එනවා, කැස්ස එනවා, එයා දඟලනවා. එතකොට අපිට මේක බලා ගන්න බැරි වෙන අවස්ථා එනවා. එහෙම අවස්ථාවක් આવත් අපිට අපේ සායනවල තියෙනවා පොඩි කැමරාවක් වෙන්නේ නැත්නම් අර එන්ඩොස්කෝප් එකක් තියෙනවා. ඒක අපිට රෝගියාගේ මුඛයට හිරිවැටෙන බෙහෙතක් පොඩ්ඩක් ස්ප්‍රේ කරලා එතකොට එයාට දැනින්නේ නැහැ. ඒක යොමු කරලා නහයෙන් දාන්නත් පුළුවන් නැත්නම් උගුරෙනුත් දාලා එවැනි කැමරාවක් නැත්නම් එන්ඩොස්කෝප් එකක් දාලා අපිට බලා ගන්න පුළුවන්. දැන් ඒක තමයි ප්‍රධානම අපි උගුර බලන්න කරන්නේ. හැබැයි මේ අතරම අපි කළ යුතු දෙයක් තමයි ඒක වෛද්‍යවරයා කරනවා, බෙල්ල පරීක්ෂා කිරීම. මොකද සමහර අවස්ථාවල මුල් අවස්ථාවේ නෙමෙයි
ටිකක් පැතිරුණු අවස්ථාවක පිළිකාවක් තියෙනකොට උගුර පිළිකාව තියෙනවා. ඒකෙන් අර අපි කියනවා මුල් දුවලා වාගේ ආපු දෙවෙනි ගැටයක්, එහෙම නැත්නම් වසා ග්‍රන්ථි වලට ආපු ගැටයක් බෙල්ලේ තියෙන්න පුළුවන්. ඒක නිසා හැම වෙලෙම උගුරේ ප්‍රශ්නයක් ආපු වෙලාවට වෛද්‍යවරයා උගුර බලලා බෙල්ලත් පරීක්ෂා කරලා බලනවා අර වගේ එකක් තියෙනවද කියලා. මොකද එහෙම එකක් තියෙනවා නම් අපේ ප්‍රතිකාර ක්‍රමය අපිට වෙනස් විදිහකට කරන්න වෙන නිසා. හොඳයි, කොහොමද මේ සඳහා ප්‍රතිකාර කරන්නේ? මොන වගේ ශල්‍ය කර්මයක්ද පාවිච්චි කරන්නේ? මේ ලෝකයේ බොහොම දියුණු තාක්ෂණයක් එක්ක, වෛද්‍ය විද්‍යාවේ දියුණුවත් එක්ක මේ වෙනකොට බොහොම හොඳ ශල්‍ය කර්මයන් සිදු වෙනවා. අපි ඒ ගැනත් දැනගනිමු මේ විරාමයෙන් පසුව. හොඳයි, විරාමෙන් පසුව නැවතත් ජීවිත රිඩක් දෙන්න අපි සූදානම්. හොඳයි වෛද්‍යතුමනි, අපිට කියන්න දැන් මේ පිළිකාමය තත්ත්වයක් අපේ වෛද්‍යවරුන් විසින් මේ පරීක්ෂණ මගින් හඳුනාගත්තාට පස්සේ කොහොමද ප්‍රතිකාර කරන්න කියලා. ඔව්, දැන් මේක කියන්නේ ඉස්සෙල්ලා දැන් ප්‍රතිකාර ක්‍රම කියන්නේ ඉස්සෙල්ලා අපි හැම වෙලේම පිළිකාවක් හරියටම 100%ක් ස්ථීර කරලා තමයි ප්‍රතිකාරය අපි පටන් ගන්නෙ. මොකද නැත්තම් පිළිකාවකට කරන ප්‍රතිකාර ක්‍රම ගොඩාක් සමහරවිට අතුරු ආබාධ තියෙනවා. ඉතින් පිළිකාවක් හරියට ස්ථිර නොකර පිළිකා නොවන ලෙඩේකට ඒ ප්‍රතිකාර කරන්න ගියොත් ඒක ඊටාම ලෙඩාට ලොකු අපහසුකමක් තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි මුලින්ම හරියටම දැන් අර මම කියපු විදිහට පරීක්ෂා කරලා බලලා යම්කිසි ගෙඩියක් ගැටයක් ඒ ස්වරතන්ත්‍රවල සැකසහිත දෙයක් තියෙනවා නම් ඊළඟට අපි කරන පරීක්ෂණේ තමයි අපි කියනවා ඒකට අර පටක පරීක්ෂණයක්, එහෙම නැත්නම් බයොප්සි එකක් කරන්න ඕනේ. මොකද එහෙම නැතුව අපි අර කණ්ණාඩියකින් හෝ කැමරාවකින් යම්කිසි ගෙඩියක් හෝ වෙනසක් දැක්කට ඒක පිළිකාව කියලා කියන්න ස්ථීරවම කියන්න බෑ. කියන්න නම් අර මේ ඒ පටක පරීක්ෂා කිරීම කොටසක් අරගෙන. ඒක බොහෝ විට ඒක කරන්න වෙන්නේ නම් වාට්ටුවේ නැවතිලා. මොකද ඒ වගේ දෙයක් ගන්න බැහැස් මේ පොඩි නිින්දයාමක් නැත්නම් සිහි නැති කිරීමක් නොකර. ඒතර සිහි නැති කිරීමක් කරලා අපිට අවශ්‍ය උපකරණ එතෙන්ට දාලා පුංචි කොටසක් අරගෙන ඒක පරීක්ෂණාගාරයට යවලා ඒගොල්ලෝ ඒක පරීක්ෂා කරලා හරියටම මේක පිළිකාවක්ද කියලා කිව්වොත් එතනින් තමයි අපි ප්‍රතිකාරය පටන් ගන්නෙ. හැබැයි සමහර වෙලාවට දැන් එහෙම ගත්තාම ඒක වෙනත් දෙයක් වෙන්න පුළුවන්. මොකද මේවත් තියෙනවා. දැන් පිළිකා තත්වයක එන රෝගී අර රෝග ලක්ෂණම අර අපහසුකම, වේදනාව, කටහඬ වෙනස් වීම, කැස්ස ඒවම එන්න පුළුවන් එකක් තමයි වෙනත් ආසාදනයකින්. ඒ කියන්නේ වෙන බැක්ටීරියාවක්, වෛරස් එකක් සොරාලයට ආසාදනය වුණාම අපි ලැරින්ජයිටිස් කියලා කියනවා. එතෙන්දිත් ඒ විදිහට මෙන්න පුළුවන්. ඉතින් ඒකත් අපිට අර බලලා පරීක්ෂා කරලා හොයාගන්න පුළුවන්. එහෙමනම් ඒකට අපි ප්‍රතිජීවක ඖෂධ වාගේ දෙන්න පුළුවන්. يعني වෙන ප්‍රතිකාර ප්‍රතිකාර. ඊළඟට තව එකක් තමයි තියෙන, මම මේවා කියන්නේ දැන් අර රෝග ලක්ෂණ එන්නේ පිළිකා වලින් විතරක්ම නෙමෙයි. ඒක නිසා මේකට බය වෙන්න මේපා. මොකද ඒක කාට හරි මේ වගේ රෝග ලක්ෂණයක් ආවහම ඒක පිළිකාවක් නොවන එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒක වෛද්‍යවරයාට පුළුවන් තෝරා හොයාගන්න. ඒතකොට තව එකක් තමයි වැඩිපුර කතා කරන අයගේ. විශේෂයෙන් මේක එනවා ගුරුවරු, නීතිඥයෝ, දේශපාලකයෝ. ඒ වගේ අය වැඩිපුර කතා කරනකොට අර කතා පෙට්ටිය නැත්තම් සොරාලේ තියෙන සොරතන්ත දෙක හැම වෙලෙම වදිනවා. ඒ වැදුනහම ඒක පොඩ්ඩක් ඉදිමිලා තුවාල වෙලා පුංචි ගැට වාගේ හැදෙනවා. ඉතින් අන්න ඒ වගේ හැදුනහම කටහඬ වෙනසක් එනවා. ඉතින් ඒ වගේ ආවහම අපිට පුළුවන් ඒක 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 අයින් කරන්නත් පුළුවන්. නමුත් අයින් කරනවට වඩා අර කටහඬ වැඩිය යොදවන්නේ නැතුව ඒ කතන පුහුණුවක්, ස්පීච් තෙරපි එකක් දීලා ඒ වගේ හොඳ කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අර පිළිකා නොවන රෝගී තත්ත්වත් තියෙනවා. නමුත් දැන් පිළිකාවක් අපි හොයාගත්තොත් අර මම කියන පටක පරීක්ෂණෙන් ඊළඟට අපි මුලින්ම කරන දේ තමයි මේ පිළිකාව අපි ඒක මේ ස්ටේජස් කීපයකට අපි කියන පියවරවල් කීපයකට දානවා. සාමාන්‍ය ස්ටේජස් හතරකට දානවා. ඒකට කියනවා අපි පිළිකාවකට ගෙඩියට අපි කියනවා ටියුම කියලා. ඒක නිසා ටී අකුරින් පටන් ගන්න T1, T2, T3, T4 කියලා. ඉතින් මේ T1, T2 කියන්නේ ඊටාම සුළුවෙන් ඒ සොරාලේ විතරක්ම තියෙන පිළිකා. ඒ වගේ එකකට T1, T2 කියන එකකට අපිට පුළුවන් කරන්ට් ඇල්ලීමක් කරන්න. කරන්ට් ඇල්ලීමක් කිව්වට ඒක ඇත්තම කරන්ට් එකක් නෙමෙයි. ඒකෙදි ඇත්තට යන්නේ කිරණ වගේ. කිරණ කියන්නේ අර එක්ස්රේ වගේ කිරණ යවලා මේක නිකන් පුච්චලා දානවා වගේ එකක් කරන්න පුළුවන්. නමුත් ඊටත් වඩා පැතිරිණු T3 කියන්නේ ඒක ටිකක් සොරාලේ සම්පූර්ණයෙන්ම ඇවිල්ලා ස්වරතන්ත්‍ර වැඩ කරන්නේ නැතුව වගේ ඇවිල්ලා තියෙන්න පුළුවන්. T4 කියන්නේ සොරාලේනුත් පිටට පිළිකාව පැතිරීමක් වගේ තියෙන අවස්ථාව. ඒ කියන්නේ ඒවා පසු අවස්ථාවක්. ඒ වගේ අවස්ථාවක අර කිරණ යැවීමෙන් ඒවා එච්චර ලොකු එකක් පුච්චන්න අමාරුයි. ඒ වගේ අවස්ථාවල ශල්‍ය කර්මයක් කළ යුතුයි.
ඒවගේ මේ ශල්ලකර්මයක් කරනකොට අපි මම අර ඉස්සෙල්ලා කිව්වා කුද්දිටි වලට එහෙමත් එන්න පුළුවන් දෙවනුව කියලා. අපි ඒකට කියනවා දෙවනුව ඇතිවන සෙකන්ඩරි ඩිපොසිට් එකක් කියලා. අන්න ඒ වගේ තියෙනවා නම් සොරාලේ අයින් කිරීම ශල්ලකර්මයට අමතරව ඒ කුද්දිටි අයින් කිරීමේ ශල්ලකර්මයකුත් කරන්න වෙනවා. හොඳයි, මතක තබා ගන්න. හැබැයි මේ සියලුම පහසුකම් අපේ ලංකාවේ රෝහල්වල, රජයේ රෝහල්වල මේ වන විට ක්‍රියාත්මක වෙනවා. සහ ඒ සඳහා අපේ දක්ෂ විශේෂඥ වෛද්‍යවරුන් ඉන්නවා. මොකද අපි දැන් පිළිකාමේ තත්ත්වයන්වලදී මං හිතන්නේ වෛද්‍යතුමනි ඉස්සරනම් අපිට දුවන්න වෙනවා, අඩුම තරමින් අල්ලපු රටටවත් දුවන්න වෙනවා, ඉන්දියාවටවත් යන්න වෙනවා. නමුත් එවැනි තත්ත්වයක් නෙවෙයි අද ලංකාවේ තියෙන. අපේ සෞඛ්‍ය ක්ෂේත්‍රය ඉතාමත්ම දියුණුයි. ඒ වගේම ඉතාමත්ම දක්ෂ වෛද්‍යවරුන් ඉන්නවා. අපිට පහසුකම් තියෙනවා. ඉතින් අපිට උපරිමයක් රෝගියෙකු වෙනුවෙන් උපරිම සාධාරණයක් කරන්න පුළුවන් මට්ටමක් තියෙනවා. අද අපි කතා කළේ විශේෂයෙන්ම මේ උගුරේ ඇතිවන පිළිකාමේ තත්ත්වයන් පිළිබඳව. ඒකම මම අපේ වෛද්‍යතුමාට ආරාධනා කරනවා. අපි ඊළඟ වැඩසටහනකදී කතා කරමු මේ සෙම් අමාරුවත් එක්ක ඇතිවන මේ සෙම් ගෙඩි තත්ත්වය පිළිබඳව. ඒක බහුලව දකින්න ලැබෙන රෝග තත්ත්වයක්. ඉතින් ටිකක් අපි රූප රාමුත් පාවිච්චි කරලා අපි ඊළඟ වැඩසටහනේදී ගැන කතා කරමු. අදට අපි ජීවිත රිඩක් වැඩසටහනින් සමුගෙන යනවා. අද අපිත් එක්ක මේ වැඩසටහන සම්බන්ධ වුණේ කොළඹ ජාතික රෝහලේ උගුර කර්ණාසය පිළිබඳ විශේෂඥ ශල්‍ය වෛද්‍ය වෛද්‍ය ශාන්ත පෙරේරා වෛද්‍යතුමා. ඔබතුමාට බොහොම ස්තුතියි වෛද්‍යතුමනි. එහෙමනම් අපි අපේ වෛද්‍යතුමාට සමුදෙන ගමන්ම අද දවසේදී ජීවිත රිඩක් වැඩසටහනින් සමුගෙන යනවා. සුබ දවසක්.